අද අපි ජීවත් වෙන්නේ හැම දෙයක්ම අපේ ඇඟිලි තුඩේ තියෙන කාලයක. රිමෝට් එක අතට ගත්තොත් ලෝකෙම අපේ ඉස්සරහා. ෆෝන් එක අතට ගත්තොත් තවත් විශාල ලෝකයක් අපේ ඉස්සරහා. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ හැම දේම අපිට ලැබෙන එක නෙවෙයි. හැම දෙයකින්ම අපි තෝරගන්නේ මොනවද කියන එකයි. ඔයාව ආකර්ෂණය කරන හැම දෙයක්ම ඔයාගේ ජීවිතේට අවශ්‍ය නෑ. සමහර දේවල් බලන්න ඕනේ, සමහර දේවල් අහන්න ඕනේ, සමහර දේවල් ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම සමහර දේවල් ස්කිප් කරන්නත් ඕනේ. සමහර දේවල් අතහරින්නත් ඕනේ. මොකද ජීවිතේ දිනන්නේ හැමදේම ලබා ගන්න කෙනා නෙවෙයි. තමන්ගේ කාලය, අවධානය සහ ජීවිතේට වටිනා දේ තෝරගන්න දන්න කෙනා. ඒ නිසා ඔයාගේ අතේ තියෙන රිමෝට් එක වගේම ඔයාගේ ජීවිතේ රිමෝට් එකත් ඔයාගේ.